පස්සාවේ කරා. කටව විසාද? අම්මර කුරුල්ලට උරියා ගෑංගේ යුම් එක තියෙනවා. අවදද මෙහෙම කරන්නේ ඉතින්. මාළු වැටේ ඔක වටෝනේ. අද අග්ගිරියක් අරගෙන ආරයා. කක්කේ මම ආවුදට තමයි නෑ. ඒ වැඩිලි යනවා. හරි කොටවම හරියට කරමු. පැණි කුරුල්ල ඔය පැණි කුරුල්ල ඕමනේ මේ පැණි ආනේ පැණි කුරුල්ල වඩු කුඩ වගේ මකුල් දැල් වලින් හදන්නේ පාටේ පොඩි පොල් කෙදී පාටිචාලා මේ ඊයේ අද ඊයේ එළියට ආපු මොකට ටිකක් මෙයා ගන්න විනාඩි පුළුවන් ගොඩක් එදා මේ වගේ 15යි ගන්නක් තියෙනවා දැන් ආපු එකේ මගේ එකේ උඩින් හතරයි වගේ අද මැක්සිමම් කියනවා නෑ ඒක පුල් කියන්නේ මැක්සිමම් කරාම නෑ මැක්සිමම් කියන්නේ හරි Coba සෞන්දර්ය පළවෙනි තරම මේ ගන්න. කරුවා ඉන්නේ ගැල්ල කොණිය. කොණ්ඩාලවයි විච්ච මේවා. මට ඉවල්ලේ දැන් අපායේ කරනවා.